හෙලෝ යාළුවනේ, අද තමයි අපේ ෆස්ට් සෙමෙස්ටර් එකේ අන්තිම දවස. අපි ඉන්නේ ඉංජිනේරින් ෆැකල්ටි එකේ යාපනයේ කැම්පස් එකේ. ඔයගොල්ලෝ දකින අපේ හොස්ටල් එක උදේ පාන්දරම. දැන් අපි ලෑස්ති වෙලා යන්න තමයි හදන්නේ. අද එක්සෑම් එකේ අන්තිම දවස. තියෙන්නේ අද නම් මැතමැටික්ස් තමයි තියෙන්නේ. ඔය හොස්ටල් එකෙන් අපි එළියට ඇවිල්ලා ඔය දෙපැත්තේ යන්න තමයි තියෙන්නේ. ඔය හොස්ටල් එකේ ගේට් එක. ඔන්න ඔය පාර තමයි ඉතින් අපි හැමදාම යන්නේ. ඔය අපේ සෙට් එක යන්නේ. අද ඔක්කොමලා සතුටින් යන්නේ එක්සෑම් එක තිබුණාට මොකද අද ගෙදර යන්න හම්බ වෙනවනේ. මාසෙකට පස්සේ තමයි අද ගෙදර යන්න හම්බ වෙන්නේ. ඔය අපේ කැන්ටින අපි ඕකෙන් තමයි උදේට දවල්ට රැට තුනටම ඉතින් කන්නේ. ඔය යන්නේ ජනිත්. ඔය ඔයගොල්ලෝ දකින්නේ ලංකාවේ එකම සූර්ය පැනල පද්ධතිය වතුර මත පාවෙන. හරි. ඕක තියෙන්නේ ලංකාවේම අපේ කැම්පස් එකේ විතරයි. ඕක බලන්න ඔයගොල්ලන්ට මං වෙන වීඩියෝ එකකින් ඕක ගේන්නම් හරියටම. ඔය දැන් හදිස්සියට වීඩියෝ කරගත්ත එක. ඉතින් යාළුවනේ දැන් අපි එක්සෑම් හෝල් එකට යයි තව පොඩ්ඩකින්. ඔන්න කැම්පස් එක. එතන මේ හෝල් එකේ තමා අද විභාගෙ තියෙන්නේ. කට්ටිය දැන් එක්සෑම් එකට ලෑස්ති වෙලා ඉන්නේ. ඔය කට්ටිය දැන් සතුටින් ඉන්නේ අද නම් ඇත්තටම. වෙනද නම් වෙන ටෙන්ෂන් එකේ ඉන්නේ. ඔය හෝල් එක. ඔන්න දැන් එක්සෑම් ඉවර වුණා. මැත්ස් පේපර් එක නම් එච්චර අමාරුවක් තිබුණේ නෑ. කට්ටිය සතුටින් ඉන්නේ ඒකත් එක්කම. දැන් අනික ගෙදර යන්න හම්බ වෙනවා. ඔන්න අපි ගහපු බැච් ෆොටෝ එක. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු..